උණුසුම් පුවත් ලදසරින් ගෙනෙන අපගේ YouTube channel ඔබව සාදරයෙන් පිළිගනු ලබනවා. මෙන්න අපට දැන් වාර්තා වූ තවත් උණුසුම් පුවතක්. රක්ෂිත බඳනාගාර ගත කෙරුණු රංගන ශිල්පිනි දමිතා බේරොත්න බඳනාගාර රෝහලට ඇතුළත් කර ඇති බව වාර්තා වී තිබෙනවා. ඊයේ පස්වරුවේ වැලිකඩ බඳනාගාරයට රැගෙන ගිය ඇය කාන්ත අංශය රැඳ වූ බවයි බඳනාගාර දෙපාර්තමේන්තුව ප්‍රකාශ කළේ. ඉනනතුරුව ඇගේ සෞඛ්‍ය තත්ත්වය පරීක්ෂා කිරීමට පැමිණි වැලිකඩ බඳනාගාර රෝහල් වෛද්‍යවරියක් නිර්දේශ කර තිබෙන්නේ දමිතා අබේරත්න රෝහල් ගත කර සිටින ලෙසයි. මේ අනුව බඳනාගාර නිලධාරිනියක් විසින් දමිතා අබේරත්න වැලිකඩ කාන්ත බඳනාගාර රෝහලට ඇතුළත් කර තිබෙනවා. ඒ සඳහා බඳනාගාර මූලස්ථානයේ ඉහළ නිලධාරියෙකුද මූලිකත්වයේ ගෙන ඇති බවයි බඳනාගාර ආරංචි මාර්ග පැවසුවේ. සාමාන්‍ය රැඳවියෙකු අසනීප වූ විට කඩිනමින් රෝහලට යොමු කිරීමක් සිදුවන්නේ නැහැ. එවන් පසුබිමක් තුළ දමිතා අබේරත්න බඳනාගාර කර්ත ගත කර ඉතා කෙටි කාලයක් තුළ රෝහල් ගත කිරීමට කටයුතු කර තිබීම කැපී පෙනෙන තත්ත්වයක්. ජනාධිපති කාර්යාලයට ඇතුළු කළ අයුතු ලෙස ඇතුළු වී එහි දේපළවලට හානි කළේ යැයි සැකපිට පොලිසිය විසින් දමිතා අබේරත්නට එරෙහිව චෝදනා එල්ල කර තිබෙනවා. අධිකරණයට ඉදිරිපත් වූ ඇය ලබනදා හතර වන දාතේ රක්ෂිත බඳනාගාර ගත කිරීමටයි කොළඹ කොටුව මහේස්ත්‍රාත් අධිකරණය අද නියෝග කළේ. මෙවැනි උණුසුම් පුවත් ලදසනින් එසනින් දැනගැනීමට අපගේ YouTube channel subscribe කොට සීනෝ බොත්තම ක්‍රියාත්මක කරන්න.